ඔයගොල්ලෝ අපේ channel එක අලුත් එක්ක නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න කියලා ආරාධනා කරනවා. subscribe කරලා හැබැයි තියෙන bell notification button එකත් ඔබාගෙන යන්න. එතකොට ඔයගොල්ලන්ට ඉස්සරහට එන්න තියෙන වැදගත් වෙන තොරතුරු හැමදේක් වගේ අපේ channel එක හරහා බලා ගන්න අවස්ථාවක් ලැබෙනවා. ආයිබෝවන් කියලා පිළිගන්න ඔයගොල්ලෝ කොහොම ඔයගොල්ලන්ගේ තුල ඉන්නේ Two Dudes Dubai YouTube channel එකත් එක්ක. ඉතින් ඔයගොල්ලන්ට වීසා සම්බන්ධයෙන් පොඩි තොරතුරක් අරන් ඇවිල්ලා තිනවා. අපිට මේ report එක ලැබෙනවා. මේ අමර්සෙන්ට් එකේ තමයි මේ report එක ඇත්තටම ඔයගොල්ලන් clarify කරලා නැත්නම් පැහැදිලි කරලා කියලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන් මතක ඇති ඔයගොල්ලන්ට අපි කිව්වා මේ මාර්ච් 1 වෙනිදායින් පස්සේ ඒත් එක මාර්ච් 1 වෙනිදා ඊට පස්සේ ජුලයි 12 මේ කාල අතරතුර ඔයාගේ රෙසිඩන්ස් වීසා එක එක්ස්පයර් ලා තියෙනවා නම් නැත්නම් කැන්සල් වෙලා තියෙනවා නම් ඔය අනිවාර්යෙන් ඔයාලට කාලය දීලා තිබ්බා මේගොල්ලන් මේ ගවර්න්මන්ට් එකෙන් කාලය දීලා තිබ්බා ඔක්තෝබර් 10 වෙනකම්. ඉතින් ඔක්තෝබර් 10 තමයි අන්තිම දවස තිබ්බේ ඔයාලට වීසා එක රිනිව් කරගන්න නැත්නම් ඒ හරියන දේවල් කරගන්න. ඉතින් 11 වෙනිදා ඉඳන් ඔයාට ඕවර්ස්ටේ ෆයින් එක මේගොල්ලන් දැන් ඇක්ටිව් කරලා තිනවා. ඉතින් ඔයාට නිකන් හරි ඔයාගේ රෙසිඩන්ට් වීසා එකක් තියෙනවා නම් ඔයාගේ වීසා එක එක්ස්පයර් වෙලා තියෙනවා නම් අපි හිතමු මාර්ච් 1 වෙනිදා පස්සේ ඉඳන් ජුලයි 12 මේ කියන වකවානුව අතුරත ඔයාගේ වීසා එක එක්ස්පයර් වෙලා තියෙනවා නම් ඔයාට කාලෙ තිබ්බේ ඔක්තෝබර් 10 වෙනකම් විතරයි. ඉතින් ඊට පස්සේ මේගොල්ලන් ඕවර්ස්ටේ ෆයින් එක charge කරනවා. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලන් බලා ගන්න ඕනේ. I think overstay fine එක ගැන කතා කරනවා නම් ඔයගොල්ලන් පළවෙනි දවසට ඔයගොල්ලන් charge කරනවා දිරාම් 125ක් පළවෙනි දවසට. ඊට පස්සේ හැම දවසම ඔයාට ඒ ඉන්න දවස් ගානට දිරාම් 25 ගානේ charge කරනවා. ඒත් එක්කම දිරාම් 100ක service charge එකකුත් ඔයගොල්ලන් charge කරනවා. ඔයගොල්ලන් exit වෙනකොට. මොකද මේක ඇත්තටම මේ ගොඩාක් විදිහට බලපානවා ඔයාගේ resident visa එකක් තියෙන කෙනෙක් නම්. මොකද ඔයාගේ සමහරක් වෙලාවට ඔයාගේ resident visa එක cancel වෙලා තිබ්බනම් ඔයාට ඒ කැන්සල් කරපු දවසේ ඉඳන් දවස් 28ක වගේ කාලයක් තියෙනවා ඔයාට ඒ වීසා එක චේන්ජ් කරගන්න. දැන් අපි තුමු එක්සැම්පල් එකක් ගත්තා කම්පැනි එක වැඩ කරනවා නම් ඒ කම්පැනි එකේ වීසා එක කැන්සල් කරලා තියෙනවා නම් එතකොට ඔයා කැන්සල් කරපු දවසේ පේපර් එක හම්බුනාට පස්සේ දවස් 28ක වගේ කාලයක් තියෙනවා. ඉතින් මේ 28 කාලය ඇතුළත ඔයා ඒ වීසා එක මාරු කරගන්න ඕනේ. ඔයා වෙන කම්පැනි එකකට ජොයින් වෙන්න පුළුවන් නැත්නම් ඔයාට රටින් යන්න ඕනේ රටින් එක්සිට් වෙන්න ඕනේ නැත්නම් ඔයාට ඒ ටුවරිස්ට් විසිට් වීසා එකකට ඇප්ලයි කරන්න පුළුවන්. ඉතින් විසිට් වීසා එකට ඇප්ලයි කරනවා නම් මේ දවස්වල තියෙන ඒ තීරණය අනුව ඔයා අප්‍රූවල් එකක් ගන්න ඕනේ. ඉතින් ඒක අනිවාර්යෙන් ඔයා ඒ ට්‍රැවල් ඒජන්ට් කෙනෙක් එක්ක කතා කරලා බලන්න ඕනේ. ඉතින් ඔයගලන්ට මේක ගැන මොකක් හරි සැකයක් තියෙනවා නම් මගේ වීසා එක මොකද්ද චේන්ජ් වෙලාද මොකද්ද මට තියෙන ෆයින් සම්බන්ධයෙන් දැනගන්න අවස්ථාවක් ලබා දීලා තිනවා අමර්සෙන්ට් එක හරහා. ඉතින් ඔයගලන්ට අමර්සෙන්ට් එකට කෝල් එකක් දීලා ඒකෙන් ඔයගලන්ට දැනගන්න පුළුවන් ඔයාගේ වීසා එක මොනවාද තත්ත්වය, ඒකට ෆයින්ස් මොනවාද තියෙන්නේ, ඒක සම්බන්ධයෙන් හැමදේම දැනගන්න පුළුවන්. ඉතින් ඒකේ ඩීටේල්ස් මම මේ වීඩියෝ එක පල්ලා කමෙන්ට් එකක් දාන්නම්. සමහරවිට ඉංග්‍රීසි භාෂාවෙන් තමයි ඔයගලන් කතා කරන්නේ. ඉතින් ඔයගලන්ට මොන හරි අපහසුතාවයක් තියෙනවා නම් ඒක සම්බන්ධයෙන් කියන්න පුළුවන් විදියට සපෝට් එකක් දෙන්නම් අපි අපේ channel එක හරහා දැනගන්න තොරතුරු. ඉතින් මොනවද දැනගන්න ඕන නම් මේ රෙසිඩන්ට් වීසා සම්බන්ධයෙන් මේ වීඩියෝ එක පල්ලා කමෙන්ට් එකක් දාන්න. මොකක් හරි තේරුම් ගැනීමේ මොකක් හරි අපහසුතාවයක් තියෙනවා නම් ඔයගලන්ට හරියට තේරුම් නැත්නම් ඒක ඔයගලන්ට මේ වීඩියෝ එක පල්ලා කමෙන්ට් එකක් දාන්න පුළුවන්. එතකොට ඒක සම්බන්ධයෙන් ඔයගලන්ට මම තොරතුරු තවත් අරන් එන්නම් ඉස්සරහට. ඉතින් මේක රෙසිඩන්ට් වීසා එක්ස්පයර් ලා තියෙන කට්ටියගේ ඒ කියන්නේ මාර්ච් 1 වෙනිදාන් පස්සේ ඒත් එක්කම ජුලයි 12 මේ අතරතුර වගේ වීසා එක එක්ස්පයර් ලා තියෙනවා නම් එතකොට ඔයගලන්ගේ කාලේ තිබ්බේ ඔක්තෝබර් 10 වෙනකම් විතරයි. ඉතින් ඔක්තෝබර් 10න් පස්සේ ඒ කියන්නේ ඔක්තෝබර් 11 වෙනිදා ඉඳන් ෆයින් එක ඔයගලන් ඕවර්ස්ටේ ෆයින් එක ගහනවා. ඉතින් ඒක නිසා ඔයගලන් අනිවාර්යෙන් පරිස්සම් වෙන්න. මොන හරි දෙයක් දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක පල්ලා කමෙන්ට් එකක් දාගෙන යන්න. එන අපි ඊළඟ හයිලයිට් වීඩියෝ එකකින් ඉක්මනට හම්බ වෙනකම් හැමෝටම ජය වේවා. හැමෝම පරිස්සමින් ඉන්න. එහෙනම් ගෙල්ලන්න. ආයිබෝවන්.